උදෑසනක් හැම දෙනාට. අද උදේම අපේ ලොකු අප්පච්චි වලට ඇවිල්ලා. ආ සුද්දා. හ්ම්. ආ උන් අද අපි මේක වහන්න යන්නේ. පොඩ්ඩක් වහලා දාලා. හ්ම්. හ්ම්. එන ගෙඩි අද ගෙඩි කයන්න ඕන. ලස්සන වෙනම්ම වරලා. අන්න ලොකු ගෙඩියක්. තව ඉස්සරහට මම පෙන්නන්නම්. අපේ ලොකු අප්පච්චි, අපේ අප්පච්චි සිරි කැමරා ගහලා ඉන්නේ. කියලා හතර මුල්ම ගහලා තියෙන්නේ. හතර මුල්ලෙම ගහලා තියෙන්නේ. මේ තියෙන්නේ. බලාගෙන ඉන්නේ. කවුරුවත් එන්න එහෙම එපා. මේ ඔච්චර පල්ලන්නේ නෑ මේක. දෙයින් යාළුවනේ ලොකු ගෙඩි වගයක් තියෙනවා. එතන යන්න. මං ඇතුළට ළඟට ගිහින් පෙන්නන්න. එන්න ඔයාලට මං ළඟට ගිහින් පෙන්නන්න. මේ තියෙන ළඟට ගිහින් ළඟට යද්දි එක. මේ තියෙන ලොකු ගෙඩිය. අද ලොකු ගෙඩි ටිකක් කඩලා අසන්න කඩේට විකුණනවා. අපි ඒ සල්ලි වලින් පළතුරු වට්ටියක් පූජා කරනවා. සමහර ගෙඩි පොඩි මේ. ඉතින් සමහර ඒවා ලොකුයි. මේ තියෙන ලොකු ගෙඩියක්. මේ ඔය කීයද යන්න තියෙන්නේ? එහෙනම් අදින් සමුගන්නම්. සෑම දෙනාටම සුබ දවසක්.